ඒ බල්ලෝ ඒ කැරියා. හරි, එහෙනම් අද වීඩියෝ එක යන්නේ පොඩි බේසමේ සීන් එකක් යනවා. ඊට පස්සේ ලෙෆ්ට් රයිට් තෝරන්න තියෙන කොල්ලොන්ට. මම දැන් බලමු. දන්නේ නෑනේ. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැනගනින්. ඒක තමයි මේ වටවලය දන්නේ නෑලු වම දකුණ. අපි බලමු වීඩියෝ එකේ මූ හරියට වම දකුණ තෝරනවද කියලා. දැන් යන් අද ගෙනාවු වීඩියෝ එකට. මේ තමයි මිස්ටර් චැලෙන්ජ්. ඒක රයිට් නේ බං. රයිට් ලෙෆ්ට් ලෙෆ්ට් ද රයිට් ද? ලෙෆ්ට්. ෂුවර් ද? ඔව්. ආ. මේක. උඹ උඹ කොහොමද හරියට තෝරගත්තේ ඒක? දන්නේ ජනාධිපති කියන්නෙම නෑ නෑ එහෙම කියන්නේ මම කියන්නෙම නෑ. ඉතින් උන්ට ගහන්න නෑ. රිදෙන්නේ නෑ, වැඩක් නෑ ගහලා. අටවලයි හරියටම තෝරනවා. එයා අර තෝරන්න දන්නවා ලොකු ඒවා පොඩි ඒවා රවුම් ඒවා. ඒ වගේ ඒවා එයා තෝරන්න දන්නවා හොඳට. Yeah boy. ඔහොම ඉඳපන්. හරි. ඊළඟ එක මොකද තෝරගන්නේ කියලා බලමු. හරි. අපේ චැනල් එකට අලුත් සමාජිකයෙක් ආවා. බිග් බොයි. මූ ගෙදරින් එළියට බහින්නේ නෑ පේනවනේ සුදු වෙලා. ක්‍රීම් ගාලා කොල්ල සුදු වෙලා වගේ. මූ සාමාන්‍යයෙන් අවුරුදු මාස කීයක්ද බං මූ එළියට බැස්සේ නැත්තේ? හතරක්. හතරක් වගේ. ඌ මාස 4ක් විතර මූ දැක්කේම නෑ. ගේ ඇතුලේම කොල්ලා. මේ සුදු වෙලා ඉන්නේ. නංගි කිව්වා හැබැයි ගෝරි ගානයි කියලා. හරි හරි. කොල්ලා බිග් බොයි හොඳට මතක තියාගන්න කොල්ලා බිග් බොයි. කොල්ලා බලමු මොකක්ද තෝරගන්නේද කියලා. ඇස් දෙක වහගන්න. ඔළුව පාක් කරපන්. තොර පහක් තේරෙන්නේ නැද්ද? Left right. Left. නියමයි. ඔයා තමයි හොඳටම. කොල්ලට ෂොට් එක දෙන්න යන්නේ. තියාගන්න මේක ඔළුවේ මෙහෙම තියාගන්න ඉන්න. අල්ලගන්න. රිදුනද? වේ කරයි. හරි හරි. ඊළඟ එක මොකද තෝරගන්නේ? මෙයා නම් කොල්ලේ තෝරගත්ත සුපිරි එක. තව ඉස්සරහට තියෙනවා සුපිරි සුපිරි අත. බලමු එහෙනම්. යන් ඊළඟ එක කවුද කියලා බලන්න. හරි. චූටි මල්ලි ලේල් ඉන්නා. ඌ මොකක්ද තෝරගන්නේ දන්නේ නෑ. බලමු. Left right. ආ ආ ලෙෆ්ට් දියා. ලෙෆ්ට් නේ? ඔව් ඔව් ලෙෆ්ට්. අම්මලා අනේ මේ මොකද්ද බං මේ ලියලා තියෙන්නේ? ඌ මොනවා ලියලා නෑ. ඔක දෙකම දාගන්න එතකොට රිදෙන්නේ නෑ. හෙමින් ගහපන්. මෙහෙම දාන්න. හරි කොල්ලට හදලා තියෙනවා තොප්පි. ඒ මුස්ලිම් පාටයිනේ. සීසර් සීසර්. සීසර්. වදින්නේ නෑ නේ බං. වදින්නේ නෑ. වැද්දත් අම්මට සිරා දෙපැත්තේ හිස්. වදින්න දෙන්න. හෙමින් ගහපන්. අම්මා. ආ කොල්ලට තමයි හැබැයි. ඔලේ හරි හැදුන බං. හරි දෙම්පසන්. ඩෙම්පසන් ඇවිල්ලා ඉන්නවා. එයාට පඩේ කිව්වම එපාලු. ඩෙම්පසන් කියන්නලු. එයා එයාට කැමතිලු. ඩෙම්පසන්. එයා එයාට කැමතිලු ඩෙම්පසන් කියලා. ඈ මූ හැමදාම එයාගේ වීඩියෝ වලට එයාට වීඩියෝ කෝල් කරනවා කොල්ල නම්බර් එක වගේ දන්නේ නෑ ඔයගොල්ලෝ සීන් එක. පස්සේ ඒ ගැනත් ගේන්නම් අරයා ගැන හොයලා බලමු මෙයා මොකක්ද තෝරගන්නේද කියලා. ඔයා ඉස්සරහම යන්න. කොලේ බං කොලේ බං. කොලේ ආ. කොලේ තියෙන කොලේ නෑ අවුල් දෙන්න අවුල් නෑ. ආර්ථික අර්බුද තියෙන එකකින් තමයි පරණ කොලේම ගත්තා. හරිද? පහත් වෙන්න. පහත් වෙන්න. පාත් යන්. ඔළුව උස්සගෙන. ඩෙම්පසන්ට ගන්නවා වගේ දෙයක්. Left right. Right. පේනුණා. සි. අපරාධේ මං හිතුවේ මූට කොලේ හම්බුණයි කියලා අපරාධේ මට දෙන්න තිබ්බ හොඳ පාර. ඉස්සරහින් ගහන්න. හරි ඊළඟට ඉන්නේ කවුද අපි? චූටි මල්ලි හරි. හරි දැන් ඉන්න අපේ හම්ටි අයියා. එයා බිත්තරේට කියනට කැමති නෑලු අර ඒ වගේමයි. අපි බලමු පහත් කරගන්නද කියලා. ඇස් වහගන්න. Left the right the? Left ගමු left. චී. පප්ප පප්ප අඩෝ. දිල් වාලේ කුච් නේ රියා. මං හිතන්නේ පරතරක් අල්ලලා ගැහුවේ ගයිස්. හරි අපි දැන් යමු ඊළඟ වටේට. ඊළඟ වටේට යන්න. හරි ඊළඟ රවුන්ඩ් එක යන්නේ එහෙම වතුර බොන්න තියෙන්නේ. කොල්ලට මයි කන්න දෙක තියෙනවා මේ කන්නට දෙකක් තියෙනවා. හරි එක තෝරගත්තොත් ඉතින් කොල්ලට මේ වෙත බලමු. Left right. Right. හරියටම හරි. හොඳටම කළා ඔයා. ඔක දාගන්න. කොල්ල තමයි හොඳටම කරේ. මේක වැටුණා. හරි ඒකින්ද අල්ලගෙන. මූණ පොඩ්ඩක් පෙන්නන්න. මූණ පොඩ්ඩක් පෙන්නන්න. අදින මූණ පොඩ්ඩක් පෙන්නන්න. දාන් ගියා කොල්ල හොඳ. නෑ නෑ නෑ. හරි ඊළඟට එන්නේ අපේ වටවලයා. ඊළඟ එකත් ඉන්නවා ඊළඟ එක කොහොමද හිතන්නේ අපේ වටවල අයියා. වම දකුණ නෑ ලෙෆ්ට් රයිට්. ලෙෆ්ට්. අඩෝ මට ආයෙත් නෑ දුන්නොත් තමයි මාර සීන් එක වෙන්නේ. හරි පොඩක් මල්ලි වගේ. අර වතුර මොනවද? ඌ වතුර ටික මොනවද? ඕකට කෙල ගැහුවා. ඒ කෙල ගැහුවා දන්නවද? නෑ නෑ. ඒ ඕක වෙනත් එකක් දාපන්. අප බෑ. ඌ ඌ ඌ. නෑ නෑ එහෙම නෑ නෑ. කොල්ල නෑ. අර අර හරි ඊළඟට ඉන්න අපේ ඩෙම්පසන් අයියා. ඩෙම්පසන් අයියා. නෑ අර කැමති වෙනම කියන්න ඕනේ. ඊළඟට අපේ ඩෙම්පසන් අයියා ඉන්නවා. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? එයාටත් තෝරමු. එයා බලාගත්ත මං හිතන්නේ. ඉතල බලන්න. Left right. Right. Very good. Very good. ඒ කන්නඩි දාන්න ඔයා. ඔව් ශාරුක් ඛාන් වගේ අහවට ඊළඟට එන්නේ කොකෙක් වගේ. උඹ මට ගැහුවොත් මං උඹට ගහනවා. ඊළඟ එකේ කොහොමද නාවනවා තෝරනවා. ඉබිට ගන්න ඒක මුත් කරනවා. අඬාඩි. හරි මං දන්නවා ඕක මට දාන්න වෙන්නේ ආයේ මලකඩ කනවා. මුන් ටවල් අරන් මූණ ඊළඟට ඉන්නේ මම නෙමෙයි උඹ තමයි. චූටි මල්ලි ඇයි ආවේ නෑ? හරි. මලෙන් ඉන්නේ. අරු වතුර බීලා බටර් ආයිල් වතුර එක. ඒ උන්ට මට මේක බොන්න බෑ. බොන්න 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 කියලා කවද්ද නෑ. මූණ බඳින්න බෑ. මූණ බඳින්න දෙන්නේ. හරි. ලෙෆ්ට් රයිට්. මට ලෙෆ්ට් දියන්කෝ. අම්මාට ඔඩ පළවෙනි ලක් එක. කොල්ලා කොල්ලා වාසනාවන්තයි. දැක්කේ දැක්කේ. පළවෙනි ලක් එක පුතේ. ආ කොහොමද ඇස් දෙක ඈ? පෙනි වයිස් කෙනෙක් වගේ හැබැයි ටිකක්. බුබුලු ගියා හැබැයි පොඩ්ඩක්. උත්තර කරන්න ගිහිල්ලා වගේ එකක් පේනවා. එපා. ඊළඟට ස්ටොප් කරාද? ඊළඟට මම ඉන්නේ. ස්ටොප්. දැන් ඉන්නේ හම්ටි මෙයා ලක් එකක් තියෙද බලමු. ඈ ගන්නද කියපා. ලෙෆ්ට් ද රයිට් ද? රයිට්. අනිවා. අපරාධේ මාරු කරේ. මං දැනගත්ත කොල්ල මාරු කරන්න ගියා කියලා ඉන්ජෙක්ෂන් එක බෙදුවා. මාරු හතර පාරක් විතර කරා. මාළු මාළු බොලේ 100. උඩ ඉන්න තද කරන්න ඕනේ. කලිසම ඉවරයි. විජ්ජ කරන්නේ මවල්ලේ. පොඩ්ඩක් පිප්පි පාරක ගිහිල්ලා තියෙනවා. අභි මජා ආයේගා නා භිඩු. පිප්පි ගිහිල්ලා දෙන්න කොල්ලට නෑ. අයියේ. ඊළඟට දෙන්නේ වතුර නාන්න. බලමු කොල්ලෝ. ඒකෙන් කෙලෙස බේරෙයිද කියලා. අයියේ. හරි. ඊළඟට දෙන වතුර නාන්න. කුඩේ තියෙන කොළේ තියෙන කොල්ල කුඩේ දොර ගත්ත දෙන්න නාන එකෙන් බේරෙන්න බෑ. කොල්ලා දැන් කියනවා කුලේ දෙන්නලු කොල්ලට මේ ගෙදර ගියොත් ආයේ එන්න වෙන්නේ නෑලු අම්මා ගෙදර කේස් දාන්න. බොරු කියන්න එපා. බොරු කියන්න එපා. එහෙනම් තොර දෙන්න කොලේ. ලෙෆ්ට් රයිට්. මට ඕනේ රයිට් දියන්කෝ. කොල්ලා කොලේ තෝරගත්තා. වෙලාවට උකමෙන්. සමදිලියම ගෝයක කොඩේ කෑල කනවා යා. බටේ වන්න බටේ වන්න බේසමල පුරවන්න එපා. බටේ වන්න. බටේ දෙන්න බටේ. බටේ බටේ. බටේ දෙන්න බටේ දෙන්න. බේසම හලපන්. බේසම එපා. ඒ බටේ ද? බටේ උකමෙන් ගන්නවා. දිගටම මම ඔය වීඩියෝ එක දාලා වීඩියෝ එක අයින් කරා. කමක් නෑ දැන්. දාන්න දාන්න දාන්න. කොල්ලට මේ බලන්න කොල්ලට හිලට දාගන්න දෙන්නේ නෑ. සමුදෙනිය හරි හරි වීඩියෝ එක අන් කරා. තුත්තු දෙවෙනවා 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 ටිකක් දෙවෙනවා දෙවෙනවා. බා බා බා. ආ ආ ඩිය කොල්ල බේරුණානේ. ඉතින් බේරුණා බේරුණා. ආ කොල්ල බේරුණා. ඕක ගසන්න එපා ෆෝන් එකට වතුර යනවා. ආ මං ගාලා දැක්ක. ඔව්. ඊළඟට අපි සවිතු අයියා එනවලු. වටවල වටවල. එන්න වටවල අයියා ඇවිල්ලා ඉන්නවා. බලමු එයා කොලේ තෝරගනීද කුලේ තෝරගනීද කියලා. පරිසර කොලේ කොලේ ටීම් එක. හරි ලෙෆ්ට් රයිට්. රයිට්. වටවල යන්න එන්නේ. මේමයි සීන් එක. කොල්ලට හරියටම ඇවිල්ලා තියෙනවා. ඒක ස්වභාව ධර්මයෙන් ඇවිල්ලා තියෙන්නේ. පලයන් ඒක අර අර ඉන්නේ. ස්වභාව ධර්මයෙන් ඇවිල්ලා තියෙන්නේ මූ නාන්නේ නෑ ගෙදර. අන්න ඒක ප්‍රශ්නේ. බයයි. කොල්ල නාලා තියෙන්නේ. හරි හරි ඊළඟට ඉන්නේ අපේ දෙන දෙරුවන් මෙන්ඩිස්. දැන් කවුද බං? Big boy big boy. Big boy. Big boy. අබා බිග් ගයි කියලා දන්නේ. බිග් ගර්ල්. බිග් ගර්ල් හරියන්නේ නෑ බං බොයි. නෑ නෑ ඔහොම හරි මේ ලෙෆ්ට් රයිට්. ලෙෆ්ට්. ඈ? ලෙෆ්ට්. ලෙෆ්ට්. ඔව්. ආ. අයියෝ. වටවල ඉවරයි. අර පරිදා ගෑන වටවලයා. මේවයි සීන් එක. එතකොට වටවලයාට පුළුවන් නේ අර තව කොල්ලෙක් එක්ක එක නාන්න. ඔන්න ඕක ප්‍රශ්නේ. කොල්ලා ඒක අර තව කොල්ලෙක් හොයන්නේ නාන්න. විඳා පොඩි ප්‍රශ්නයක් තියෙනවා කුඩේ. මේ කුඩේ හදපු බොඩ ට්‍රැක්ද? රැක් නෙමෙයි රුක්. ඔය කුඩේ යනවා බං. හරි හරි ඔය හිත දාගන්න බලන්න. ඔරිජිනල් කුඩ ඔය කොහෙත් නෑ. දාන්නේ නං. පිටිපස්සට වැඩිය මල ගන්න. Getting down with හරිනේ. කලිසම තෙමිලා. මොකද්ද ඒ? සෙද්දෝ. අපරාධ මං උඩට අල්ලගෙන තිබ්බේ මේක කළා. දැන් ඒ පාළුව. එපා එපා. ඊළඟ කවුද ඉන්නේ අපේ ඩෙම්බසන්. හරි කොලේ නම් තෙත් වෙලා අලුත් කොලයක් ගන්න ඕනේ. ඉතින් මේක වෙන කොහොමද නානියනේ. කුඩේ හරි ඩෙම්බසන් අයියා. පේනවා මෙයා බලන් ඉන්න. ලෙෆ්ට් රයිට්. ඔව් බං මට පේනවා බං. Left right. Left. මම දන්නේ නෑ ඒක. මම දන්නේ නෑ. මූණ අච්චර බලාගෙන පෙන්නලත් කුඩේ තියෙන දකුණේ කියලා මුන් ලෙෆ්ට් එකක් කරන්නේ නෑ. ඩෙම් පසන් අයියේ. හරි එහෙනම් අපි මට ආයෙ කරා. දාපන්. එකයි. පොඩ්ඩක් පොඩ්ඩක් පොඩ්ඩක්. ඔව් කොහමද පොඩ්ඩක් පොඩ්ඩක්. ඕක දිග අරගන්න බෑ දැන් පොඩ්ඩ. උඹ හිතුවා කොනේ මැද හොයාගන්න බෑ. එකයි දෙකයි තුනයි. ඒ මේක දැම්මා කියලා මුකුත් වෙන්නේ නෑ බං. ඔව් ඉතින් නාන එක තමයි. නාන එක තමයි. 1 2 3. ඒ දෙපසන්. ඇති ඇති කොල්ලට. ඒ මොකද්ද බං? උඹ ආසාවෙන් ආපු එක ඌ නානවා ගෙදර හැමදාම. ඔන්න ඉන්නවා අපේ දැන් හම්ඩි අයියා වතුර කවුලන්නේ බලමු මෙයා දැන් කොහේ ගියාද කියලා. ආ නෑ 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 නෑ. හරිද? ලෙෆ්ට් රයිට්. Left right. Left right. Left. ආ එහෙනම් ලෙෆ්ට්. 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 නෑ නෑ මං මෙහෙම කිව්වේ. ආ ඒ උඹ කිව්වේ එක නෙමෙයි මම කිව්වේ කියන්නේ. මොකද්ද බං මේ ලෙෆ්ට් නෑ කිය බං. දාගන්නවා. ඔස්සේ දෙන්න පුතේ. හරි මං නාන්න. මං නාන්න. කලින් සැරේ මූ හරියට පෙන්නුවේ හරි පැත්ත මං ඒක හින්දා අනිත් පැත්තෙන් කිව්වේ. මේ සැරේ නම් මූ කිව්ව පැත්තම කිව්වා හරියට මට කුඩියා. ඔහොම ඉඳපියන්. හරිද? ඒ යටින් ගහන්න බෑ මං බොලට යටින් ගැහුවේ නෑ උඩින් විතරයි. හරිද? හරි. මූණට ගහන්න එපා ඉතරයි. ඒ බල්ලෝ ඒ කැරියා. හරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා. පුතෝ වදපු අම්මට බන්නන්න එපා. ඒ දාපන් කෑවේ ඇයි? අයියෝ. තෝ කොහොමද කියලා වල තුනක් කියලා. බලපිය ලස්සන ලස්සන කුඩේ තෝරලා. සි නෑවනේ. ඊළඟ චැලෙන්ජ් එක මුන් දෙන්නා අල්ලගන්න ඉඳපන්කෝ. ඉඳපන්. බලලා අල්ලගන්න. අන බලපන්. තෙන්ගේ. ආයෙ ලුස්සලත් ගියා බං.